ශ්‍රී ලංකාව මේ වන විට මුහුණ දී තිබෙන සමාජ ආර්ථික සහ ආණ්ඩු කරන අභියෝග සඳහා බලපා ඇත්තේ හමුදාකරණය වගවීමකින් තොරවීම වැනි කරුණු. ආහාර සුරක්ෂිතතාව සහ මිල පාලනය කිරීමේ අරමුණෙන් අගෝස්තු 30 වැනිදා ශ්‍රී ලංකාවේ නව හදිසි තත්ත්වයක් ප්‍රකාශයට පත් කෙරුණා. ඒ අනුව සිවිල් කටයුතු සඳහා හමුදාවේ කාර්යභාරය තවත් පුළුල් කළ හැකි. මේ ක්‍රියාවලිය ගැන අපි දැඩි විමසිල්ලෙන් පළමුදා සැප්තැම්බර් 13 වැනිදා එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් මහ කොමසාරිස් වරිය මිෂෙල් බැෂලේ 48 වෙනි ජිනීවා සැසිය අමතමින් ශ්‍රී ලංකාව ගැන කරන විග්‍රහය එක කොටසක සිංහල පරිවර්තනයක්. ඒ ආයුබෝ වේවා. ආයුබෝ වෙන්න නම් අපි එකට වැඩ කරන්න ඕන. අද 2021 සැප්තැම්බර් 16 වැනිදා බ්‍රහස්පතින්දා. නිදහස් සංවාදයේ එක දිගටම. විදේශ කටයුතු පිළිබඳ අමාත්‍යවරයා මහාචාර්ය ජී.එල්. පීරිස් මිෂෙල් බැෂලේට ප්‍රතිචාර දක්වන විදිය නරකම නැහැ. ඒ වුණත් පවතින නියම දේශපාලන තත්ත්වය ඔහුගේ කතාවෙන් නිරූපණය වෙන්නේ නැහැ. හේතුව ජී.එල්. පීරිස් ඒ කතාවේම කොටසක්. එක ඡේදයක්. ලෝක දේශපාලන ඉතිහාසය තුළ එක්සත් ජාතීන්ගේ සංවිධානයේ සහ එහි මානව හිමිකම් ක්‍රියාන්විතය ගැන අපි නිදහස් සංවාද වැඩබිමේදී වරින් වර දිගින් දිගටම කතා කරමින් හිටියේ. පහුගිය අගෝස්තු 27 වැනිදා channel එක හැක් වුණු නිසා සස්පෙන්ඩ් කියන්නේ හැක් තමයි. හැක් වුණු නිසා අදාළ වීඩියෝ සටහන් සියල්ල දැනට ඔබට අධ්‍යයනය කරන්න බෑ. ඔබ ඒවා අධ්‍යයනය කරුවේ නැත්නම් ඉදිරි දිනවලදී යලි ඔබට ඒවා අධ්‍යයනය කරන්න පුළුවන්. චාපාවුන් ජියෝපොලිටික්ස් යටතේ අපි ඒ සියල්ල යලි මේ අලුත් channel එකට පෙළ ගස්සවමින් ඉන්නේ. මේ මහා සංවාදය තවදුරටත් බලන්න. ඊටාම කෙටියෙන් එක්සත් ජාතීන්ගේ සංවිධානයේ දෙවැනි ලෝක යුද්ධයෙන් ලෝකේ Tamanට රිසි නව පෙළගැස්මකට එහෙම නැත්නම් නිව් ඕඩර් එකකට සූත්‍රගත කරන ඇමරිකා එක්සත් ජනපදයේ දේශපාලන මෙහෙයුම් උපකරණයක්. ධනවාදී සමාජවාදී සංවාද මැද ප්‍රාග්ධන බලය විහිදුවමින් විද්‍යාව සහ තාක්ෂණය වෙළඳපොළ බලවේග බවට පත් කර ගන්න රටවල් 14ක් ලෝකයේ නටවන ප්‍රධාන සංවිධානය තමයි එක්සත් ජාතීන්ගේ සංවිධානය. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ප්‍රධාන මෙහෙයුම් උපකරණය තමයි මානව හිමිකම්, human rights. 20 වෙනි සියවසේ 60 දශකයේ සිට 21 වැනි සියවසේ පළමු දශකයේ දක්වා විහිදෙන දෙමළ බෙදුම්වාදයේ සහ අවසන LTT ත්‍රස්තවාදයේ කතාවට එක්සත් ජාතීන්ගේ නියෝජනය ලැබෙන විදිය, ඊනියා ජාත්‍යන්තරය සම්බන්ධ වන විදිය අපි දැනටමත් කරුණු කාරණා සහිතව සාකච්ඡා කරලා තියෙනවා. 2009 දී LTTට එරෙහි ශ්‍රී ලාංකේය රාජ්‍ය මෙහෙවන යුද්ධය අවසන් වෙන්නේ චීන, ඉන්දියානු, ඇමරිකානු බොහෝ දේශපාලන අරමුණු ඉටු කරගන්නමයි. ප්‍රභාකරන්ගේ කොටි ත්‍රස්තවාදයත් එක්ක මොන China one belt one road ද මොන Indo-Pacific ද 2009 ඇමරිකානු රාජ්‍ය දෙපාර්තමේන්තුව Recharting Sri Lanka US strategy after the war සලස්ම සහ බැංකි මූන්ගේ එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් යුද අපරාධ කතා එකිනෙක ගැලපෙනවා, එකිනෙක පෑහෙනවා. එකම කතාවක ඡේද දෙකක්. 2010 ෆොන්සේකා රිලා නැටුම, 2015 මෛත්‍රී රිලා නැටුම. දෙකක් නෙවෙයි එකක්. ශ්‍රී ලාංකේය රාජ්‍යයට එරෙහි රෙජිම් චේන්ජ් කළු ක්‍රියාන්විතයේ අවස්ථා දෙකම එකම අවස්ථාවක්. 2010 අසාර්ථකයි, 2015 සාර්ථකයි. චීනයට වැඩි පංගුවක් දෙන්න වැඩ කරපු චීන හිතවාදී එදවස රාජපක්ෂ පාලනයේ පෙරලලා චීනයට, ඉන්දියාවට, ඇමරිකාවට සම අවස්ථා ලබා දෙන මෛත්‍රී රනිල් ඊනියා යහපාලන ක්‍රියාන්විතය ඇමරිකානු පාත්ෆයින්ඩර් සැලසුම 2015 සිට වේගෙන් ක්‍රියාත්මක වුණා. වියරුතරුවේ
කතාව. යලි ඔබට කියනවා චාපාවන් ජියෝපොලිටික්ස් සංවාදය මේ සංවාදයට ඍජුවම අදාළයි. 2018 පළාත් පාලන මැතිවරණයෙන් ඊනියා යහපාලනයට එරෙහි මහජන විරෝධය පුපුරා යනවා. සූක්ෂමව භූ දේශපාලන පොහොට්ටුව පිපෙන්නේ ඒ පුපුරා යාම මැද්දේ. සමනල සඳවනි දින 50ක ආණ්ඩු රිලා නැටුම පාස්කිරිදා ප්‍රහාරය 2019 ගෝඨා පාලනය පිහිටුවනවා. ගේම් චේන්ජ්ඩ් එදා රෙජිම් චේන්ජ් 2015 දී 2019 දී ගේම් චේන්ජ්ඩ් 2009 සිට අද දක්වා ඔය සියලු ක්‍රියාන්විත මැද්දේ දෙමළ බෙදුම්වාදය මුස්ලිම් යප්තවාදය සංවිධානාත්මකව යොදා ගැනුණා. ප්‍රභාකරන්ගේ සිට සහරාන් දක්වා ම්ලේච්ඡ ත්‍රස්තවාදයත් ඒ පිටුපස ක්‍රියාත්මක වුණා. ඒ අතරතුර ශ්‍රී ලාංකේය රාජ්‍යයට අදාළ ජාතික ආරක්ෂාව හමුදා යාන්ත්‍රණය සහ එහි පදනම මහජන මනෝභාවය සාහසික ලෙස තොරම්බල් කෙරුණා. රණවිරු ගාය යුද අපරාධ මානව හිමිකම් උල්ලංඝනය කිරීම දෙමුහුන් අධිකරණ ජාත්‍යන්තර අධිකරණ විදුලි පුටු ඔය සියලු පද යෙදුම් කරලියට එන්නේ අන්න එහෙමයි. මේ සියලු පද යෙදුම් ගැට ගැහෙන්නේ ශ්‍රී ලංකා රාජ්‍ය බිඳින කළු ක්‍රියාන්විතයට. එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් මහ කොමසාරිස්වරිය මිෂෙල් බැෂලේ මෙවර 48 වෙනි ජිනීවා Zoom සැසියේදී කරන්නේත් ඒ වැඩේම තමයි. 2009 රීචාටිං ශ්‍රී ලංකා US strategy after the war සලස්මි ඉදිරි ක්‍රියාන්විතයමයි මේ ඉදිරියට යන්නේ. සමහර විට ඇය ඒ ගැන දන්නේ නැතුව ඇති. අපේ සමහර ඈයොත් කරන්නේ මොනවද කියලා දන්නේ නැහැ. ඇය කියවන්නේ අත්පිටපතක් ස්ක්‍රිප්ට් එකක්. අපේ මව්බිමට එරෙහි චීන ඉන්දියානු ඇමරිකානු බහුදේශපාලන NGO ඒජන්ට්ස්ලා දෙමළ ඩයස්පෝරාව සහ තවත් තරවුකරුව තමයි ඔය අත්පිටපත ස්ක්‍රිප්ට් එක හදන්න මැදිහත් වෙන්නේ. දැන් අපේ ප්‍රධාන මාතෘකාව මිලිටරිකරණය. මොකද්ද මේ මිලිටරිකරණය? මිලිටරිකරණය මානව ශිෂ්ටාචාරයේ මුල සිටම පාලනය සමග සටන් කිරීමේ බලය බද්ධ වෙනවා. එදා ගෝත්‍රික සමාජයේත් එහෙමමයි, මෙදා ප්‍රජාතන්ත්‍රවාදී සමාජයේත් එහෙමමයි. ඊළඟට රාජ්‍ය කියන්නේ ධනවාදී පාලන යාන්ත්‍රණයක්. සමාජවාදී සංවාදයත් දැනට නැවතිලා තියෙන්නේ රාජ්‍ය පාමුල. රාජ්‍ය කියන්නේ මිලිටරි ආකෘතියක්. ඒ නිසාම ප්‍රජාතන්ත්‍රවාදය තුල විධායකය, විවස්ථාදායකය, අධිකරණය කියන බල ත්‍රිත්වයේ පදනම් වෙන්නේ යලි අවසාන විග්‍රහයේදී මිලිටරි යාන්ත්‍රණයකට. මැතිවරණ හරහා ඡන්දය හරහා මේ රාජ්‍ය මිලිටරි යාන්ත්‍රණය මෙහෙයවීමේ බලය මහ ජනතාවට ලැබෙන බව න්‍යායිකව ඔප්පු කරන්නත් පුළුවන්. ඩෙමොක්‍රසි of the people by the people for the people. ඒ කියන්නේ යලි ප්‍රජාතන්ත්‍රවාදය තුල සියල්ල මහ ජනතාව වග න්‍යායිකව ඔප්පු කරනවා. ප්‍රජාතන්ත්‍රවාදය ප්‍රායෝගිකව වෙනස් පාලන ව්‍යුහයක්. ඒ ගැනත් අපි එක දිගටම කතා කරනවා. චාපා පොලිටික්ස් to do අධ්‍යයනය කරන්න. ඒ අනුව ලෝකේ ප්‍රබල බව කියන සියලු රටවල් ධනවාදී සමාජවාදී ලේබල් ගහගෙන ඉන්න දෙවර්ගයේම රටවල් සියලු රටවල් රාජ්‍ය පාලනය කියලා පවත්වාගෙන යන්නේ මිලිටරි පාලනයක්. බලන්න රුසියාව දිහා, බලන්න චීනය දිහා, බලන්න උතුරු කොරියාව දිහා, ඇමරිකා එක්සත් ජනපදයේ වගේමයි. මොකද්ද වෙනස? ලෝකයේ සියලුම රටවල් රාජ්‍ය යනුවෙන් පවත්වාගෙන යන්නේ මිලිටරි ව්‍යුහ. ත්‍රිවිධ හමුදා, පොලිසිය, පැරා මිලිටරි කණ්ඩායම්, කුලී හමුදා කල්ලි, රහස් ඔත්තු සේවාවන් වෙන වෙනම ආරක්ෂක පද්ධති විදිහට ඔවුන් පවත්වාගෙන යනවා. රාජ්‍ය. ඒ අතර ඔවුන් ගොදුරු බිම් බවට පත් කරන ශ්‍රී ලංකාව වැනි රටවල ඔබ දන්නවා
අප්‍රිකානු, ලතින් ඇමරිකානු, ආසියානු කලාප පුරාම ශ්‍රී ලංකාව වගේ රටවල් සෑහෙන ප්‍රමාණයක් විසිරිලා අවසන් හුස්ම හෙළනවා. ඇෆ්ගනිස්තානයේ තවත් එක බිම් කඩක් පමණයි. මේ වගේ රටවල් බිඳින්න රාජ්‍ය බිඳින්න ඕන. රාජ්‍ය බිඳින්න මිලිටරි කරණය කියන විකෘති යෙදුම ඉස්සරහට ගන්න. අන්න මානව හිමිකම් කොඩිය වැනෙන්න ගන්නවා. වෙන විදිහකට කිව්වොත් උන්ගේ රාජ්‍යයන්ගේ මිලිටරි බලය වෙනුවෙන් අපේ වගේ රටවල රාජ්‍ය මිලිටරි බලය දුර්වල කරනවා. Tamanට නතු කර ගන්නවා. රටවල් කොල්ල කන්න පාර හැදෙන්නේ එහෙමයි. කෙටියෙන් මිලිටරි කරන්නේ උන්ට හොඳයි අපට හොඳ නැහැ. අපේ රටේ රාජ්‍යයට එරෙහි මිලිටරි යාන්ත්‍රණයට එරෙහි රිලා නැටුම් නටන චන්ද්‍රගුප්ත තේ නුවරලාගේ සිට විදර්ශන කන්නංගරලා දක්වා සියලු NGO තරව්කරුවෝ පෙනී හිටින්නේ උන්ගේ රාජ්‍යයන් සහ උන්ගේ මිලිටරි යාන්ත්‍රණ වෙනුවෙන්. සමහරු දැනගෙන සමහරු නොදැනගෙන. ඇමරිකානු රාජ්‍ය වෙනුවෙන් ඇමරිකානු මිලිටරි යාන්ත්‍රණය වෙනුවෙන් ශ්‍රී ලාංකේය රාජ්‍යයට ගල් ගහනවා. ශ්‍රී ලාංකේය මිලිටරි යාන්ත්‍රණයට ගල් ගහනවා. අන්න එහෙමයි චන්ද්‍රගුප්ත තේනුවරගේ රණවිරු ගාය සූත්‍රය හැදෙන්නේ. අපේ රටේ රාජ්‍ය ක්‍රියාකාරකම් සඳහා මිලිටරි යාන්ත්‍රණ යොදා ගැනීම ප්‍රශ්නයක් නෙමෙයි. උදාහරණයක් විදිහට රටේ සංවර්ධනය සඳහා හමුදා ශක්තිය යොදා ගැනීම ඉතාම ඵලදායී. උදාහරණයක් විදිහට ශ්‍රී ලංකා යුද හමුදා වෛද්‍ය බලකාය කාලයක් මමත් නියෝජනය කරපු කොවිඩ් මර්ධන ක්‍රියාන්විතය සඳහා උපරිම මට්ටමින් යොදා ගන්න පුළුවන් තමයි. මොකද ප්‍රශ්නේ? ඔවුන් වෘත්තීය මට්ටමේ වෘත්තිකයන්. හමුදා නිල ඇඳුම් ඇඳගෙන හිටියට. ඒ සඳහා නායකත්වය දෙන්න ඕන හැබැයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා. සෞඛ්‍ය අමාත්‍යාංශය හමුදා බලය සහායට. එහෙමනේ රාජ්‍ය ආකෘතියක් වැඩ කරන්නේ මිලිටරි ආකෘතිය සමග. ඊටම සරලයි. ලෝකයේ සියලු ප්‍රධාන ප්‍රබල බව කියන රටවල් රාජ්‍යයන් ඒ ක්‍රමය තමයි අනුගමනය කරන්නේ. අපේ රටේ මේ මොහොතේ ක්‍රියාත්මක රටට එරෙහි බහු දේශපාලනය මේ සියල්ල පටලවනවා. හමුදාපති ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වාව තොරණක් වගේ ඉස්සරහට දාලා ජනමාධ්‍ය සංදර්ශන පවත්වන්නේ ඇයි? අකුරේගොඩ හමුදා මූලස්ථානයේ ඉදිරිපිට පාරේ අනිත් පැත්තේ පුළුල් ඩිජිටල් තිරයක ශවේන්ද්‍ර සිල්වා ප්‍රවර්ධනය කරන ප්‍රචාරක වැඩසටහන් 24 පැයෙම ප්‍රදර්ශනය කෙරෙන්නේ ඇයි? ඒ අතර කොවිඩ් නිරෝධායනයේ ජාවාරමක් බවට පත් කරගන්න හමුදා බලය පාවිච්චි කරන්නේ ඇයි? මේ මොහොත වෙනකොට කොවිඩ් මර්ධනය වෙනුවෙන් හැම දිස්ත්‍රික්කයකටම හමුදා ප්‍රධානියෙක් බොහෝ හමුදා ප්‍රධානීන් මෙහෙම පත් කරපු මේජර් ජෙනරාල් වරු රටේ ඕනෑම විදිහකට වැඩ කරන්න පුළුවන් වන විදිහට හමුදාවට බලයක් ලබාගෙන අති විශේෂ ගැසට් පත්‍ර දෙකක් අපි ගැන කතා කරලා තියෙනවා. එතකොට බරපතල ප්‍රශ්නයක් මතුවෙනවා. රාජ්‍යයට සමගාමීව මිලිටරි පාලනයක් ගොඩනගමින් තිබෙනවාද? එවැනි අවස්ථාවක් අත්දැක බලමින් තිබෙනවාද? සිදුවන්නේ කුමක්ද? අපි මේ මොහොත වෙනකොට ඒ සම්බන්ධයෙන් දැඩි අවධානය යොමු කරමින් ඉන්නේ. භයානකම තත්ත්වය මේකයි. භයානකම තත්ත්වය 2007 ඇක්සා 2017 දී කොන්දේසි විරහිතව වඩා පුළුල් මට්ටමින් කොන්දේසි විරහිතව යලි ඔබට කියනවා කොන්දේසි විරහිතව අත්සන් කිරීම. ඊළඟට සෝෆා ඔය එකඟතා අනුව ශ්‍රී ලංකා රාජ්‍යයට එපිටින් ජනාධිපතිවරයාට අගමැතිවරයාට කැබිනට් මණ්ඩලයට ආණ්ඩුවට එපිටින් ඇමරිකානු හමුදාවන්ට ශ්‍රී ලංකාවට ඇතුල් වෙන්න පුළුවන්. එතකොට ශ්‍රී ලාංකේය හමුදා යාන්ත්‍රණය ඔවුන්ගේ නැත්තම් උන්ගේ අනු යාන්ත්‍රණයක් බවට පත් වෙනවා. උන්ගේ යුනිට් එකක් බවට පත් වෙනවා. ඉන්දු ශාන්තිකර සන්ධානගත වීම නිසා ඉන්දියාවටත් මේ අවස්ථාව ගන්න පුළුවන්. චීන රතු හමුදා කොහොමටත් දැන් අපේ වැව් ඒ වගේම මව්බිම හාරන්න පටන් අරන්. චමල් රාජපක්ෂ වැඩේ ගානට කරනවා. චීන රතු හමුදා සමග. මෙන්න මේ රටට එරෙහි බහු දේශපාලනය තුල රට මිලිටරි කරණය කිරීමේ අවදානම වෙනම තියෙනවා.
නැවත කෙටියෙන් කිව්වොත් චීන ඉන්දියානු ඇමරිකානු රාජ්‍යයන්ගේ මිලිටරි යාන්ත්‍රණවල උප මිලිටරි ඒකකයක් බවට ශ්‍රී ලංකාවේ රාජ්‍යයට එපිටින් වෙනත් යාන්ත්‍රණයක් බලගන්වල ශ්‍රී ලාංකේය රාජ්‍ය බිඳලා දානවා. වියරුතරුවේ කතාව යලි මතක් කරගන්න. එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් මහා කොමසාරිස්වරිය අපේ රට අපේ ආණ්ඩුව මිලිටරිකරණය කිරීම කියලා ඔය විග්‍රහ කරන්නේ අපි මේ කියන අපි මේ යෝජනා කරන අපි මේ කියව ගන්න මාරාන්තික භූ දේශපාලනික විග්‍රහය නෙවෙයි. රටට එරෙහි රාජ්‍යයට එරෙහි ප්‍රජාතන්ත්‍ර විරෝධී භූ දේශපාලන මිලිටරිකරණයේ කතාව නෙවෙයි. ඇය අදහස් කරන්නේ වෙනම කතාවක්. ඇයගේ අත්පිටපතේ නැත්නම් ස්ක්‍රිප්ට් එකේ තියෙන්නේ අර මුලින් කියපු ශ්‍රී ලාංකේය රාජ්‍ය සහ එහි මිලිටරි යාන්ත්‍රණය බිඳ දැමීමේ දිගු කාලීන දේශපාලන අරමුණ. විපක්ෂයේ ජනතා විමුක්ති පෙරමුණත් ඇතුළු අනෙක් දේශපාලන ක්‍රියාකාරීන් සමහර වෙලාවට පෙරටුගාමි සමාජවාදී ක්‍රියාකාරීකින් අන්තර් විශ්වවිද්‍යාල බල මණ්ඩලයේ ශිෂ්‍ය මහා බලකාය ඔවුන් නොදැනුවත්ව අවුරුදු 20 ගණන් වල තාරුණ්‍ය රාජ්‍ය නොවන කළු බලල් හමුදාවක් චන්ද්‍රගුප්ත තේනුවරලා වැඩිහිටියන් නියෝජනය කරන විදර්ශන කන්නන් කරලා තාරුණ්‍ය නියෝජනය කරන මහා කළු බලල් හමුදාවක් රිලා නැටුම් නටන්නේ මිෂෙල් බැෂලේගේ මෙන්න මේ පදයට අනුව මෙන්න මේ ස්ක්‍රිප්ට් එකට අනුකූලව ප්‍රශ්නේ තියෙන්නේ ඇයට මිෂෙල් බැෂලේට පිළිතුරු බඳින ඔහු අපේ අනෙක් කතානායකයා ජී.එල්. පීරිස් මහාචාර්ය ජී.එල්. පීරිස් නියෝජනය කරන්නේත් ඇයගේ කඳවුර. ඉතින් මොකෝ කරන්නේ? බැසිල්ගේ පොහොට්ටුවේ දේශීය මහා මොලකරු ඇමරිකානු ඒජන්තවරයා ජී.එල්. පීරිස් රනිල් වික්‍රමසිංහ මිලින්ද මොරගොඩ ජී.එල්. පීරිස් එකම කතාවක ප්‍රධාන චරිත. අපි ගැන එක දිගටම කතා කරමින් ඉන්නේ. චාපා on geopolitics MCC කතාව අධ්‍යයනය කරන්න. අපිත් එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් මහා කොමසාරිස් මිෂෙල් බැචලේ ගැන වගේම ගෝඨා පාලනයේ විදේශ කටයුතු පිළිබඳ අමාත්‍යවරයා මහාචාර්ය ජී.එල්. පීරිස් ගැනත් විමසිල්ලෙන් මේ අපේ මව්බිම හොඳට මතක තියාගන්න මිෂෙල් බැචලේලා ජී.එල්. පීරිස්ලා දැන් මේ සූදානම් වෙන්නේ 2024 ගේම් චේන්ජ් එකට පාඨලි චම්පික රණවක 43 වෙනි සේනාංකයත් හදාගෙන වැඩේට ලෑස්ති වෙනවා. පාඨලි චම්පික රණවකගේ 43 වෙනි සේනාංකය මිලිටරි යෙදුමක් මිෂෙල් බැෂලේගේ මිලිටරිකරණය අපි බලමු. රිලා නැටුම් මැද අපි අපේ මව්බිම වෙනුවෙන් හිට ගන්නවා.